අද කතා කරනවා අපේ බිස්නස් එකට YouTube channel එකට එහෙමත් නැත්නම් අපේ Facebook page එකට කොහොමද අපි free logo එකක් design කරගන්නේ කියන එක ගැන. ඉතින් ඔයාලා බිස්නස් එකක් කරගෙන යන කෙනෙක් නම් නැත්නම් පටන් ගන්න ඉන්න කෙනෙක් නම් ඔයාලගේ බිස්නස් එකට අනිවාර්යයෙන්ම brand එකක් ඕන වෙනවා, logo එකක් ඕන වෙනවා. ඒ වගේම ඔයාලගේ බිස්නස් එක ඉදිරියට කරගෙන යන්න ඔයාලට අවශ්‍ය කරනවා office stationeries. ඒ කියන්නේ design කරපු letter heads, marks ඒ වගේ විවිධාකාර දේවල්. ඉතින් මේ හැමදේම කොහොමද අපි ෆ්‍රී ඩිසයින් කරගන්නේ කියන එක ගැන අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා. එහෙනම් වෙඩි කතාවක් නැහැ. අපි යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි ඔයාලා තාමත් SL Tutorial YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපෙන තියෙන notification bell icon එක click කරලා තියාගන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකේ ඉස්සරහට යන්න කලින් මේ වීඩියෝ එක ඉස්සරහට බලාගෙන යන්න කලින් ඔයාලා logo එකක් design කරද්දී මොන කරුණුද අපි පිළිපැදිය යුත්තේ කියන එක ගැන පොඩ්ඩක් කල්පනා කරලා බලන්න ඕනේ, හිතලා බලන්න ඕනේ. ඉතින් මෙතනදී මම පොඩි ටිප්ස් තුනක් දෙන්න තීරණය කරා. ඉතින් ඇත්තටම ඩිසයිනින් වලදී අපිට rules and regulations කියලා දෙයක් නැහැ. ඉතින් අපිට කැමති විදිහකට ඒක ඩිසයින් කරන්න පුළුවන්. ඒක ඩිපෙන්ඩ් වෙන්නේ අපේ ක්‍රියේටිවිටි එක මත. ඉතින් ඒ වුණාට logo එකක් නිර්මාණය වෙනකොට අත්‍යවශ්‍යයෙන්ම තිබිය යුතු කාරණා තුනක් මම මෙතනදී පොඩි පැහැදිලි කිරීමක් කරන්නම්. අංක 1 ඔයාලා හදන logo එක ඉතාමත් simple logo එකක් වෙන්න ඕනේ. simple කියන්නේ දැකපු ගමන් ඇත්තටම eye catching logo එකක් වෙන්න ඕනේ. ඒ වගේම ඉක්මනට මතක තියාගන්න පුළුවන් logo එකක් වෙන්න ඕනේ. ඉතින් දෙවෙනි කාරණාව තමයි ඉක්මනට මතක තියාගන්න පුළුවන් logo එකක් වෙන්න ඕනේ. ඒ වගේම හොඳ color combination එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ගොඩාක් luminous color use කරන්නෙත් නැතුව dark colors use කරන්නෙත් නැතුව ඒකට හරියන color profile එකක් තෝරගෙන ඒක මත ඒ කලර්ස් එක logo එක ඩිසයින් කරන්න අපි පුරුදු වෙන්න ඕනේ. ඉතින් ඇත්තටම logo එක මතක හිටින්න නම් හොඳ color combination එකක් තියෙන්න ඕනේ. ඒ වගේම ඇහැට ප්‍රියමනාප වෙන්න ඕනේ. එහෙමත් නැත්නම් simple වෙන්න ඕනේ. සමහර ලාට ඉතින් ඔයාලා clients ලගේ recommendation එක අනුව ඔයාලට පොඩි complex ගතියක් තියෙන logo එකක් ඩිසයින් කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක customer ගෙන් customer එහෙම නැත්නම් client ගෙන් client වෙනස් වෙනවා. සමහර clients ලා ඊටම simple logo වලට කැමති, සමහරු complex logo වලට කැමති. ඉතින් ඒක depend වෙන්නේ ඔයාගේ customer මත. ඉතින් හැමතිස්සෙම පොදුවේ අපි හැම logo එකක් ඩිසයින් කරද්දිම අනිවාර්යයෙන්ම ඒක ගොඩක් simple විය යුතුයි. ඒ වගේම මතකයේ රැඳෙන logo එකක් විය යුතුයි. ඒ වගේම හොඳ color combination එකක් තිබිය යුතුයි. ඉතින් මේ කාරණා තුන අනිවාර්යයෙන්ම ඔයාලා පිළිපදින්න ඕනේ. මම මේ කියන්න යන වෙබ්සයිට් එක ඇතුලේ මේ කාරණා තුන ඉතාමත් හොඳින් පිළිපදිනවා කියලා ඔයාලට මේ වීඩියෝ එකේ ඉස්සරහට යනකොට බලා ගන්න පුළුවන්කම හම්බෙයි. ඉතින් අද මම යූස් කරන වෙබ්සයිට් එක තමයි Taylor Brands කියන වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එකේ විශේෂත්වය තමයි අපි මේකෙදි ඉන්පුට් කරන්න ඕන ඩීටේල්ස් ප්‍රමාණය ඉතාමත් සීමිතයි. මොකද අපි දෙන්න ඕනේ logo එක දෙන්න ඕන නම් මොකද්ද, ඔයාලගේ බිස්නස් එක නම් මොකද්ද, ඒ වගේම ඔයාලගේ බිස්නස් එක මොන වගේ එකක්ද කියලා අපි පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් ෆිල් කරන්න තියෙනවා. ඒ වගේම ඔයාලට කැමති ඩිසයින් එකක් තෝරන්න පුළුවන්. මොන විදිහට දෙන්න ඕනේ, ෆොන්ට් එක මොන විදිහට දෙන්න ඕනේ, ටෙක්ස්ට් එක මොන විදිහට දෙන්න ඕනේ කියන එක ගැන අපිට පොඩි ෆිල් කිරීමක් සිදු කරන්න තියෙනවා. ඊට අමතරව අපිට logo එක icon based logo එකක්ද එහෙම නැත්නම් shape based logo එකක්ද කියන එක select කරන්න තියෙනවා. ඉතින් මේ steps කීපෙම ඔයාලට මේ වීඩියෝ එක ඉස්සරහදී මම හොඳින් පැහැදිලි කරලා දෙනවා. ඉතින් මේකේ මම විශේෂත්වය කිව්වා වගේම මේකෙදි අපි මේ පුංචි details කීපය ඇතුළත් කරාට පස්සේ අපිට letter head එකේ ඉඳන් business card එකේ ඉඳන් water bottle එක pen holder එක දක්වා සියලුම stationeries මේක ඇතුලේ ඉතාමත් ඉක්මනින් තප්පර කීපයක කාලයක් ඇතුළත process වෙලා අපිට display කරනවා. ඉතින් මේවා ඔයාලට වටිනවා කියලා හිතනවා නම් ඔයාලට හැකියාව තියෙනවා මේ මුළු pack එකම download කරගන්න. එහෙමත් නැත්නම් ඔයාලට logo එක විතරක් download කරගන්න. ඉතින් මම හිතන්නේ ඔයාලා freelancer කෙනෙක් නම් එහෙමත් නැත්නම් ඔයාලා local customers ලා ලංකාවේ customers ලාට logo design කරනවා නම් ඔයාලා මේක පාවිච්චි කරන එකේ ඔයාලට පොඩි වාසියක් තියෙනවා. මොකද ඔයාලට නැවත හැම එකම ඩිසයින් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේකේ තියෙන ටික ගත්තා නම් ඔයාලට මොකප්ස් වලට ඒ අදාළ logo එක දාලා කස්ටමර්ට පොඩි අයිඩියා එකක් ගන්න අවස්ථාවක් දෙන්න පුළුවන්. ඉතින් එහෙනම් වැඩි කතාවක් නැහැ. අපි යමු මේක ප්‍රැක්ටිකලි කොහොමද logo එකක් ඩිසයින් වෙන්නේ කියලා බලන්න. මෙතන logo මේක කියලා ගහපුවාම අපිට එනවා මෙන්න මේ විදිහට Taylor Brands කියලා වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට තියෙන මේක ඇතුළට යන්න. ඉතින් මේ browser එක use කරන හැටි ගැන ඔයාලට අමුතුවෙන් කියලා දෙන්න ඕනේ නැති වෙයි කියලා මම හිතනවා. ඉතින් ඔයා හැමෝම දන්නවා මේ විදිහට browser එක open කරගෙන
මෙතන තියෙනවා අපිට logo name එක දාන්න. ඉතින් මෙතනදි මම sample එකක් විදිහට ABC කියන එක ගැන ABC කියන කම්පැනි එකට තමයි logo එකක් ඩිසයින් කරන්න යන්නේ. ඉතින් tagline එකක් දාන්න ඕනේ. මම මෙතන මට ආපු tagline එකට දාන්න to change your mind කියන එක. ඉතින් මෙතන to change your mind කියන එක දාලා මම ඇත්තට මේක හදන්නේ ස්ටුඩියෝ එකක logo එකක් තමයි මම ඩිසයින් කරන්න යන්නේ. ඉතින් ඔයාලට හොඳ අදහසක් ගන්න පුළුවන් වෙයි මේකේ කොහොමද මේක ඇතුලේ process වෙන්නේ, ඒ වගේම මේකේ කොහොමද මේ දේවල් ඩිසයින් වෙන්නේ කියන එක ගැන. ඉතින් මේ විදිහට දාලා මම ඩිසයින් කියන එක දුන්නාම මේක ටිකක් වෙලා load වෙනවා. ඊට පස්සේ අපෙන් පුංචි විස්තර ටිකක් අහනවා. ඉතින් ඇත්තටම මේකදී අපේ ස්ටුඩියෝ කියන එක අයිති වෙන්නේ සර්විස් එකකට. ඉතින් මෙතනදී මම සර්විස් කියන එක ක්ලික් කරලා ඊට පස්සේ next කියලා යනවා. ඉතින් මෙතනදී අහනවා ඔයාලගේ shop එක මොකක්ද? ඉතින් මෙතනදී අපි දානවා මේක photography studio එකක්. photography and videography කියන එක මම දාන්නම්. ඊට පස්සේ මෙතන අහනවා අපේ ස්ටුඩියෝ එක ගැන පොන්චි ඩිස්ක්‍රිප්ෂන් එකක්. ඉතින් මේකට ඔයාලට පොඩි මොකක් හරි වචන කීපයක ඩිස්ක්‍රිප්ෂන් එකක් දාගන්න පුළුවන්. ඒක මම මේ වෙලාවේ දාන්නේ නැහැ. ඉතින් අපි ඉස්සරහට ගිහලා බලමු කොහොමද මේක ඩිසයින් වෙන්නේ කියන එක ගැන. ඉතින් මෙතනදී අර මම කලින් කිව්වා වගේ අහනවා icon based logo එකක් දෝනේ නැත්නම් name based logo එකක් දෝනේ, එහෙම නැත්නම් initial based logo එකක්ද ඕනේ කියලා. මම ගිහලා මෙතන name based logo එකට මාරු කරනවා මෙතන ඔයාලට පෙන්වන්න ඕන හින්දා. ඉතින් මෙතනදී ඔයාලට හැකියාව තියෙනවා ඔයාලට අවශ්‍ය ඔයාලා කැමති fonts 3ක් select කරගන්න. ඉතින් ඇත්තට මම මෙන්න මේ වැල් අකුරු වලට කැමති හින්දා මම මෙතනදී මේ font එක select කරනවා. ඊට අමතරව මෙන්න මේ classy කියන font එක select කරනවා. මම මේ වගේ texture වගේ font වලට එච්චර කැමති නෑ. මේ වගේ rounded, bold ඒ වගේම මෙන්න මේ වගේ එකටත් මම කැමතියි. ඒ හින්දා මම මේ තුන select කරලා ඉස්සරහට යනවා next කියන එක click කරලා. ඉතින් මෙතනදී මේගොල්ලෝ පුංචි time එකක් ගන්නවා 100% load වෙන්න තමයි මේගොල්ලෝ මේ time එක ගන්න. ඉතින් මෙතනදී මේගොල්ලෝ පෙන්නනවා අපේ social media post මෙයාලා plan කරනවා කියනවා, business card ටික අපි plan කරනවා කියනවා. ඔන්න ඉතින් අපිට ඇවිල්ලා තියෙනවා name based logo එක. ඉතින් මේක මම හිතනවා අපිට කැමති විදිහකට වෙනස් කරගන්න හැකියාව තියෙයි කියලා. අපි බලමු මෙතන තවත් අපිට relevant වෙන logos design වෙලා තියෙනවද කියලා. ඔන්න ඉතින් අපේ logo එක මේ වෙනකොට design වෙලා ඉවරයි. ඉතින් ඒකට අවශ්‍ය වෙන විදිහට මේගොල්ලෝ අපිට පෙන්නලා තියෙනවා. Facebook page එකක් හැදුවොත් අපේ logo එක දාලා cover photo එකයි profile picture එකයි දාපුවම මොන වගේද, එහෙම ඒ වගේම letter heads මොන වගේද තියෙන්නේ, ඒ වගේම business card මොන වගේද තියෙන්නේ, social media post මොන වගේද තියෙන්නේ, name tags කොහොමද තියෙන්නේ, ඊට අමතරව diaries, water bottle, coffee cup, එතකොට මෙතන social media post, එතකොට invitations, එහෙම නැත්නම් envelopes, ඒ වගේම පොඩි notebooks සහ t-shirt මොන වගේ තියෙන්නේ කියලා. ඉතින් මෙතන අපිට bags පෙන්නනවා, t-shirts, එතකොට මේ wallpapers වගේ දේවල්. ඉතින් මේ වගේ ගොඩක් features මේකේ තියෙනවා. ඉතින් මම හිතනවා local customer කෙනෙක්ට ඔයා logo එකක් design කරනවා නම් මේක ගොඩක් වටිනා website එකක් වෙයි කියලා. මොකද මේකෙදි හැමතිස්සෙම ඔයාලට logo එකේ name එකයි tagline එකයි පුංචි විස්තර අපි කලින් fill කරපු පුංචි විස්තර ටික දුන්නාට පස්සේ මේ හැම දෙයක්ම automatically design වෙනවා. ඉතින් මේක ගොඩක් වටිනා feature එකක් ඔයාලා local customer කෙනෙක්ට logo එකක් design කරනවා නම්. ඉතින් international customer කෙනෙක්ට logo එකක් design කරද්දි මෙහෙම හරියන්නේ නැහැ. එයාලට අවශ්‍ය වෙන විදිහට එයාලගේ requirement එකට ඔයාලට logo එක manually design කරන්න සිද්ධ වෙනවා. ඉතින් local customersලා සාමාන්‍යයෙන් එහෙම ඉල්ලන්නේ නැහැ. ඒගොල්ලෝ logo එක හදලා දුන්නා නම් එයාලා satisfied වෙනවා. මොකද ඒ satisfaction එක වැඩි කරන්න තමයි මෙන්න මේ වගේ sample කීපයක් ඔයාලට හදලා දෙන්න කියලා මම recommend කරන්නේ. ඉතින් මෙතනදී ඔයාලට logo එක edit කරන්න හැකියාව තියෙනවා, මෙතනින් වෙනස් කරන්න හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් දේවල් ඔයාලට මේක ඇතුලේ කරන්න හැකියාව තියෙනවා. දැන් ඔයාලට හොඳටම තේරෙනවා ඇති මේ වෙබ්සයිට් එක ඇතුලේ කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මම කලින් කිව්වා වගේම ඔයාලා local customers ලට එහෙම නැත්නම් ඔයාලා freelancer කෙනෙක් නම් ඔයාලා මේකේ subscription එකක් මිලදී අරගෙන තියාගන්න එක වටි ඉස්සරහා ඔයාලා කරගෙන යන වැඩවලදී. ඉතින් ඔයාලට මෙතනදී simple details කීපයක් විතරයි fill කරන්න තියෙන්නේ. ඉතින් මේ කීපේ fill කරාට පස්සේ ඔයාලට සම්පූර්ණයෙන්ම ඒ logo එක, stationery ඒ වගේම ඒක relevant හැම දෙයක්ම ඔයාලට download කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව ඒකේ after preparation කරන්න පුළුවන්, ඒ වගේම after edit කරන්න පුළුවන් logo එක design වෙලා ඉවරනට පස්සේ website එක ඇතුළෙම.
ඉතින් අනිවාර්යයෙන්ම මේ වෙබ්සයිට් එක ඔයාලා යූස් කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේක ගැන ඔයාලට තියෙන අත්දැකීම කොහොමද කියලා අනිවාර්යෙන් අපිට පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එක බලලා ඔයාලට යම්කිසි ප්‍රශ්නයක් ඇති වුණා නම් ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේක කොහොමද මේ විදිහට කරගන්නේ කියන එක ගැන අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. මම මේවට හැම එකකටම උත්තර දෙනවා. අනිවාර්යෙන් මම ඔයාලට උදව් කරනවා. ඒ වගේම මේ වෙබ්සයිට් එක ගැන ඔයාලා අදහස් යෝජනා චෝදනා හැම එකම පහලින් කමෙන්ට් කරන්න. මොකද මේ වීඩියෝ එක බලන්න එන අනිත් කට්ටියට ඒ ඔයාලගේ අදහස් සහ යෝජනා ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම කියන්න තියෙන අනිත් දේ තමයි ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් SL Tutorial YouTube channel එකට අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට යටින් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් ඔයාලට මේ වගේ දාන වටිනා කියන videos ගොඩක් ඉක්මනටම ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම යන්න Instagram එක පැත්තට ගිහිල්ලා පහල ලින්ක් එකේ ඇති ගිහිල්ලා අනිවාර්යෙන්ම අපිව follow කරන්න අමතක කරන්න එපා. ඒ වගේම යන්න Facebook එකට ගිහිල්ලා SL Tutorial කියලා search කරන්න. search කරලා අපේ page එකට like එකක් දාලා තියාගන්නත් අමතක කරන්න එපා. මොකද giveaways වගේ දේවල් මම අනිවාර්යෙන්ම Instagram එකේනුයි Facebook එකේනුයි තමයි මුලින්ම announce කරන්නේ. ඊට පස්සේ තමයි YouTube එකට එන්නේ. ඒ හින්දා අනිවාර්යෙන්ම ඔය page දෙක follow කරලා තියන්න අමතක කරන්න එපා. like කරන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තාක්ෂණික ලෝකයේ අලුත් විස්තර ගොඩක් එක්ක තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ජය වේවා.